ඔයගොල්ලන්ට මම අද කියලා දෙන්න හදන්නේ පෙන්සිල් කේස් එකක්. දැන් දරුවන්ට පාසල් ගෙනියන්න පුළුවන් පෙන්සිල් කේස් එකක්. ලේසියෙන්ම මහ ගන්න පුළුවන් පෙන්සිල් කේස් එකක්. දැන් මේක මහන්න පුළුවන් අපිට රෙසින් හරි නැත්නම් ලෙදර් හරි එහෙම නැත්නම් මේ තියෙන්නේ ඔස්පඩ් කියන රෙද්ද printed එක. මේ ඔස්පඩ් කියන රෙද්ද මේවා අපිට වෙළඳපොලේ ඔය බෑග් රෙදි තියෙන තැන් වලින් ගන්න පුළුවන්. මේ වගේ රෙද්දකින් මහ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් normal සාමාන්‍ය රෙද්දක් අරගෙන මේ වගේ ස්පොන්ජ් එකක් මැද්දට දාලා ලයිනින් කරලා ඉවරලා නිකන් සාමාන්‍ය රෙද්දකින් මහ ගන්න උනත් පුළුවන් ඕගොල්ලන්ට. නිකන් සාමාන්‍ය රෙද්දකින් මහනවා නම් මේ වගේ ස්පොන්ජ් එකක් ඇතුළට දා ගන්න ඕනේ. ස්පොන්ජ් ෂීට් එකක් ඇතුළට දාලා මහ ගන්න ඕනේ. සාමාන්‍ය රෙද්දකින් හෑන්ඩ්ලූම් වගේ රෙද්දකින් මහ ගන්නත් පුළුවන්. මේ වගේ රෙද්දකින් මහනවා නම් අපිට මොනවත් ලයිනින් ඒවම ඕන වෙන්නේ නැහැ. මේ ඇවිල්ලා ඔස්පඩ් කියන රෙද්ද. මේකෙන් මේ වගේ එකකින් මහන්නත් පුළුවන්. මේක ඇවිල්ලා වෙළඳ පොලේ සාමාන්‍යයෙන් අපි පිටකොටුවෙන් වගේ ගන්නවා නම් මේ printed එක යාරයක් රුපියල් 200කට විතර වගේ ගන්න පුළුවන්. 175ක් 200ක් වගේ වෙයි. මේකේ plain රෙද්ද 150ක් 175ක් වගේ වෙන්නේ. අපිට යාරකින් ගොඩාක් පෙන්සිල් කේස් මහන්න පුළුවන්. යාර කාලක් ගත්තත් යාර කාලෙනුත් අපිට පුළුවන් පෙන්සිල් කේස් 5ක් විතර වගේ මහ ගන්න. ඒ කියන්නේ අපිට සුළු මුදලක් යන්නේ පෙන්සිල් කේස් එක මහ ගන්න. එතකොට අපි මේ දැන් මේ සාමාන්‍ය විදිහට පෙන්සිල් කේස් එක කපා ගන්න ඕගොල්ලෝ පළල මේකේ පළල අඟල් 8ක් විතර මේක සම්මත නැහැ. ඕගොල්ලන්ට ඕන නම් මේකේ දිග පළල වෙනස් කරගන්න. මේකේ දැන් පළල මේ තියෙන්නේ අඟල් 8ක් විතර. අපි උස ගත්ත අඟල් 10ක්. පළල අඟල් 8යි උස අඟල් 10ක් අරගෙන මම මේ රෙදි කෑල්ල කපා ගත්තා. දැන් ඕගොල්ලන්ට ඕන නම් මේකෙන් මහන්නත් පුළුවන්. නිකන් නැත්තම් සාමාන්‍ය රෙද්දකින් මහ ගන්න පුළුවන්. එහෙම වුණොත් කපා ගන්න ඕනේ රෙදි කොටස් එකයි, මේ වගේ ස්පොන්ජ් සීට් කොටස් එකයි, ලයිනින් කොටස් එකයි. ඒ කියන්නේ කොටස් තුනක් කපා ගන්න ඕනේ මේක normal රෙද්දකින් මහ ගන්නවා නම්. එතකොට දැන් මේකේ අපි කපා ගත්තේ පළල 8යි උස 10යි. දැන් මේක ඕගලන්ට වෙනස් කරගන්න පුළුවන් දිග පළල. පළල වැඩි කරගන්නත් පුළුවන්, උස වැඩි කරගන්නත් පුළුවන්. එතකොට මේ පෙන්සිල් කේස් එකේ දෙපැත්තට අල්ලන සයිඩ් කෑලි දෙක මේ තියෙන්නේ. එතකොට මේක කපා ගත්තේ අපි දැන් මෙතන උස 10යි. එතකොට උස 10 හතරෙන් බෙදාගත්තා. මේක ඇවිල්ලා හතරස් කොටුවකනේ අපි අරන් තින්නේ. උස 10යි 10 හතරෙන් බෙදුවා. එතකොට 2.5යි. එතකොට අපි මේකේ පළල අරගත්තේ 2.5යි. 2.5ක් උස 2.5ක් පළල විදිහට තමයි මේකේ දිග පළල ගත්තේ. අපි හිතමු මේක 12කට ඔයගොල්ලෝ උස ගත්තා කියලා. එහෙනම් 12 බෙදා ගන්න ඕනේ 4. එහෙනම් 3ක් දිග 3ක් පළලට තමයි මේක ගන්නෙ. එතකොට මේ පළල අඩු වැඩි වුණාට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පළල ඕගලන්ට කැමති ප්‍රමාණය තව පළල වැඩි කරගන්න පුළුවන්. එතකොට උස වැඩි උස තමයි අපි 4ෙන් බෙදලා මේ දෙපැත්තේ කෑලි දෙකේ දිග පළල ගන්නෙ. එතකොට අපිට අවශ්‍ය උස 4ෙන් බෙදුවාම අපි හිතමු මේක 10 නම් 10 4ෙන් බෙදනවා. එතකොට 2.5යි දිගත් උසත් 2.5යි පළලත් 2.5 අරන් කොටස් දෙකක් කපා ගන්න ඕනේ. ඔයගොල්ලෝ සාමාන්‍ය රෙද්දකින් මහනවා නම් බෑ. එතකොට මේකේ රෙද්දෙන් කොටස් දෙකයි ලයිනින් කොටස් දෙකයි මේ වගේ ස්පොන්ජ් සීට් කොටස් දෙකයි කපා ගන්න ඕනේ. දැන් මේක ලස්සනයි සාමාන්‍ය රෙද්දකින් මැහුවත් ඔය හෑන්ඩ්ලූම් වගේ රෙද්දකින් එහෙම මැහුවහමත් ගොඩක් ලස්සනයි. එහෙමනම් කරන්නේ මේ බෑග් රෙදි කෑල්ලේ කන පිට පැත්තට ස්පොන්ජ් ෂීට් කෑල්ලක් තියාගන්න, ඊට උඩින් ලයිනින් කෑල්ල තියාගන්න. ඊට පස්සේ මේ වටේ අපි ඇටච් කරගන්නවා. ඊට පස්සේ මේකේ පුළුවන් අපිට කැමති හැඩයකට මේක කුයිල් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඊට පස්සේ මේකටත් ඒ විදිහටම ස්පොන්ජ් එක මැද්දට තියලා ලයිනින් එකේ ඊට උඩින් තියලා මේකත් වටේ මහ ගන්න, මේකත් කුයිල් කරගන්න පුළුවන්. නැත්නම් නිකන් ගන්න පුළුවන්. අපි බලමු මහන විදිය. මම ඔයගොල්ලන්ට මේක ඉක්මනට පෙන්වන්න ඕන නිසා ස්ටෙපර් කරලා පෙන්වන්න. අපි ඉස්සෙල්ලාම කරන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මේ සිපර් එකක් ඕනනම් සාමාන්‍ය දිග සිපර් එකක් නිකන් සාමාන්‍ය සිපර් එකක් ගන්නත් පුළුවන්. නැත්නම් අපිට වෙළඳ පොලේ ගන්න තියෙනවා යාර ගානට. සාමාන්‍යයෙන් අපි පෙන්සිල් කේස් වලට ගන්නේ නම්බර 3 සිපර්. නම්බර 3 සිපර්, නම්බර 3 සිපර් හෙඩ්. ඒව තමයි සාමාන්‍යයෙන් අපි පෙන්සිල් කේස් එකකට ගන්නෙ. දැන් මේ නම්බර 3 සිපර්
තමයි මේ තියෙන්නේ. නිකන් සාමාන්‍ය සිපර් එකක් අපිට දැන් මේ වගේ මේක නම් මේ ඇඳුමකට අල්ලන සිපර් එකක්. දැන් අපිට සාමාන්‍ය මේ වගේ එකක් පාවිච්චි කරන්නත් පුළුවන් කොට පෙන්සිල් කේස් එකක් නිසා. එහෙම නැත්නම් පෙන්සිල් කේස් එක මීට වඩා දිග එකක් නම් අපිට පුළුවන් අර සිපරේ ආර ගන්නට අරගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට සිපර් කෑල්ල කපලා සිපර් හෙඩ් එක දාගෙන දෙපැත්ත ටැග් කර ගන්න ඕනේ. එතකොට අපිට ලේසි මේකට අල්ලන්න. මම මේකෙත් මෙතන ටැග් කරගත්තා. ඊට පස්සේ අපි කරන්නේ මේකේ මේ පළල මේ අඟල් 8 පැත්ත මේ 10 පැත්ත මේ තියෙන්නේ 8 පැත්ත මේ අඟල් 8 පැත්තට තමයි අපි සිපර් එක අල්ලන්නේ. මේ උඩින් අඟල් කාලක් විතර වගේ නවනවා. උඩින් අඟල් කාලක් විතර නවලා මේක සිපර් එකට තියලා අවුට්ලයින් ගහ ගන්න. මේ සිපර් එකේ අයිනට මෙහෙම තියලා මේකට අපි අවුට්ලයින් ගහ ගන්න ඕනේ. මම දැන් මේකට ස්ටේපර් එකක් ගහලා පෙන්නන්නම්. ඉක්මනින් පෙන්නන්න ඕනේ. මැෂින් එකේ මහ ගන්න මේක මේ රෙද්ද නම් ඕන මැෂින් එක මහන්න පුළුවන්. රෙඩ්සින් වගේ රෙද්දක් වුණොත් ටිකක් අද්දනවා අඩුයි සාමාන්‍යයෙන්. මේ විදිහට අපි දැන් මේ අපි අවුට්ලයින් එක ගහ ගන්න ඕනේ. ඊට පස්සේ මේ පැත්තට දැන් මේකේ මේ පැත්තට තියලා අවුට්ලයින් එක ගහ ගන්න ඕනේ. මේ පැත්තෙත් අපි අඟල් කාලක් විතර නවලා මේකට තියලා ඉවරලා අවුට්ලයින් එකක් ගහ ගන්න මැෂින් එකේ මහ ගන්න ඕනේ. මේක මහනකොට අපි මේ දෙපැත්ත ටැග් කරලා තියෙන නිසා සිපර් එක මෙහෙම අර ගන්න. නැත්තම් මහන්න අමාරුයි. ඔයගලන්ට අවුට්ලයින් එක මේකට ගහ ගන්න අමාරුයිනේ. මේක දැන් මෙහෙම තියලා ඉවරෙලා මේකත් මෙතන සමානව උසකොට හිටින්න නැති වෙන තියා ගන්න ඕනේ. මෙහෙම තියලා ඉවරෙලා මේකටත් අපි මේ පැත්තෙනුත් අවුට්ලයින් එකක් ගහ ගන්නවා. අපිට මේ රෙද්ද ගන්න පුළුවන් ওই කාපට් තියෙන කඩවල එහෙම මේ රෙදි කුෂන් කරන්න වර්ග තියෙන කඩවල මේ රෙදි ගන්න පුළුවන්. මේක ඔස්බට් කියන රෙද්ද මේ printed එක පිටකොට ගියාම දෙවන හරස් වේගිය පැත්තේ මේ රෙදි වර්ග ඕන එකක් ඔයගලන්ට පෙන්සිල් කේස් වලට ගැලපෙන රෙදි වර්ග ඕන දෙයක් හොයාගන්න පුළුවන්. මේ විදිහට දැන් අපි ඉස්සල්ලාම කරන්නේ සිපර් එක අල්ල ගන්න එක. දැන් සිපර් එක අල්ලගෙන ඉවරයි. මේ විදිහට සිපර් එක අල්ල ගන්නවා. ඊට පස්සේ අපි දැන් මේ දෙපැත්ත කෑලි දෙක අල්ල ගන්නවා. ඉතාමත් ලේසි ඉක්මනින් කරගන්න පුළුවන්. ඉක්මනින්ම මහ ගන්න පුළුවන් පෙන්සිල් කේස් එකක්. මේවට ලොකු මුදලක් වැය කරලා ළමයින්ට මේක අරගන්න ඕනේ. අපි දැන් මේකේ කරන්නේ මෙතන මැද මාක් කරගන්න ඕනේ. මෙතෙන්ට මේකේ මැද මෙතනින් අල්ලලා මැද්දට කට් මාක් එකක් දාගන්න. මේ විදිහට. අපිට මේ වටේ පයිපින් කරගන්න වටේ පයිපින් එකක් කළා මූට්ටු එළියට තියලා පයිපින් එකක් කරනවා නම් අපි හොඳ පිට එළියට හිටින්න මූට්ටු එළියට හිටින්න අල්ලගන්න. අපිට මේ හොඳ පිට ඇතුළට හිටින්න ගන්න ඕන නම් මේක අපි දැන් කන පිට හරව ගන්න ඕනේ. මහන්න ඉස්සෙල්ලා මේක දැන් මූට්ටු ඇතුළට නම් අපි දාන්නේ. මේක අපි මෙහෙම කන පිට පැත්ත හරව ගන්න ඉස්සෙල්ලා. අපිට ටැග් වෙලා තියෙන්න ඕනේ. අපිට ලේසි එතකොට මේ කාල්ලා ගන්න. දැන් අපි මේකේ මැද ලකුණු කරානේ. අපි දැන් කරන්නේ මේකෙත් මැද ලකුණු කර ගන්න ඕනේ.
මේ විදිහට මේකෙත් මැද ලකුණු කරනවා. මේ මැද මේ හොඳ පිට තියාගන්න. දැන් මෝට්ටුව කන පිට පැත්තට එන්නයි මේ මහන්නේ. මැදට මේකේ මැදට මේ මැද තියාගත්තා. ඊට පස්සේ අපි මේ මැද ඉඳලා මේ පැත්තට මහනවා. ආයි මැද ඉඳලා මේ පැත්තට මහගන්න. එතකොට ඔයගොල්ලන්ට බැලන්ස් කරගන්න ලේසියි. අඟල් කාලක් විතර අල්ලලා වටේ මහගෙන යන්න. මෙහාට මහගෙන ඇවිල්ලා අඟල් කාලක් විතර මෙහෙයින් නවත්තලා ඉදිකට්ට මැෂින් එකේ ඉදිකට්ට ඇතුළට ගහලා මේක ආපහු මේ පැත්තට හරවන්න මෙහෙම. පොටුවට. අපි මේක මහගන්නේ පොටුවට හිටින්නනේ. ආපහු අපි මේක මේ පැත්තට හරවනවා. මේ පැත්තට හරවලා මේක දැන් මේ පැත්තට මහගන්න. ආපහු අඟල් කාලක් විතර මෙතනින් ඉතුරු වුණාට පස්සේ ආයෙත් අපි මේක මෙහෙම හරහට මහ ගන්නවා. මේකෙත් මැද මේ පැත්තෙත් මැද ලකුණු කළා. ඒ මැද හරියටම අර ෂිපර් එකේ මැදට හිටින්න ඕනේ. එහෙම නැති වුණොත් මේක බැලන්ස් වෙන්නේ නැහැ. දැන් මේ පැත්තට හරවලා මේ අතට මහ ගන්න ඕනේ. අපි දැන් මේක මේ විදිහට මේ වටේ මේ කෑලි දෙක අල්ල ගන්න ඕනේ. මේ විදිහට මැෂින් එකේ ඔයගොල්ලෝ මේක මේ කෑලි දෙක අල්ල ගන්න. මේක අල්ලනකොට අපිට මේ පුළුවන් පොඩි ලූප් එකක් වගේ හදලා මේ පැත්තට තියලා මේක මෙහෙම ටැග් කරගන්න පුළුවන්. මේක අල්ලන්න ඉස්සෙල්ලා මොකද අර එතකොට අපිට පෙන්සිල් කේස් එකක් අපි වෙල්ද පොළට දැම්මොත් මේක ලස්සනට ඉල්ලලා තියන්න හරි හිමේත් පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ දැන් මේකේ හොඳ පිට පැත්තට හරව ගන්නවා. ඔයගොල්ලෝ මේක දැන් මම මේ ස්ටෙපර් ගහලා පෙන්නුවේ ඉක්මනින් පෙන්නන්න ඕන නිසා ඔයගොල්ලෝ මේක මැෂින් එකේ මහ ගන්න මීට එකට මේක කරගන්න පුළුවන්. අපිට ඔයගොල්ලන්ට මේක සාමාන්‍ය රෙද්දකින් උනත් කරගන්න පුළුවන්. මේක ටිකක් පෙනුමට වගේ තියෙන්න නම් අපි මූට්ටු එළියට දාලා මේ මූට්ටු වටේ පයිපින් කරාම ලස්සන්ට මේක හිටිනවා. මේ එතකොට ටිකක් ලොකුවටත් හිටිනවා. නැත්තම් මේ විදිහට සාමාන්‍ය normal pencil case එක. ඊටාම ලේසියෙන් ඉක්මනින් කරගන්න පුළුවන් දෙයක්. මේ වෙළඳ පොලින් අර ලොකු මුදලකට ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තව ඉදිරියට මම තව pencil case වර්ග කරන්න බලාපොරොත්තු වෙනවා. දරුවන්ට අවශ්‍ය ෆයිල් කවර ඒ හැම දෙයක්ම. ඒකට ඉතින් ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා යාළුවෝ අතර share කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මේක අපි වීඩියෝ දාපු ගමන් බලන්න පුළුවන්. මැෂින් එකේ මහ ගන්න. ඒකට ලස්සනට මේක හරි ගස්ස ගන්න පුළුවන්. මෙහෙම හොඳට හරව ගන්න. මේ තියෙන දැන් අපි මහගත්ත pencil case එක. තාම ලේසියෙන් මහගත්ත පෙන්සිල් කේස් එක. පුංචි දුවට පුතාට ඔබේ අවශ්‍යතාවයට ඕන කෙනෙකුට මේ විදිහට අපිට තාම සුළු මුදලට. ඒ කියන්නේ පුංචි රෙදි කෑල්ලක්. අපිට ඇගෙදර ඇඳුම් මහලා ඉතුරු පුංචි රෙදි කෑල්ලකින් උනත් අපිට මේ දේ කරගන්න පුළුවන්. මේකට ලොකු මුදලක් වියදම් කළා ඔයගොල්ලෝ මේක මේ වගේ දෙයක් ගන්න ඕනේ නැහැ. අපිට ෆෝන් එකක් දාගන්න පුළුවන්. මේ ළඟට පෙන්සිල් කේස් එකක් විදිහට ඒ වගේ ඕන දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්.